ශ්‍රී ලාංකේය විරිදු කලාවේ කාලයේ තාලය ඉරිදු නලය. තාත්තා තරමට දුවෙක්ව රකින්නේ ලොව කවුරුද? මාත් ගයනවා ඒ ගැන දැනෙන කතාවක් අද. රෑ දහවල දෙන ඔව දන් ගන්නවා නම් ඔළුවට දෑවැද්දට රන් කහවනු රිදී කාසි මොනවට. තාත්තාගේ සෙනෙහස ගයනෙමි කවියෙන් රස. තාත්තාගේ සෙනෙහස ගයනෙමි කවියෙන් රස. ජීවත් වෙන්නට පපුවට අරගන්නා හුස්මට වඩා ආදරෙයි තාත්තා තමන්ගේම දුවෙකුට. එවන් පියෙකුගේ උතුරන හද සෙනෙහස මුසුකොට මෙමන් ගයමි මේ පදවැල් මැණිකක් සමදුවෙකුට. තාත්තාගේ ආදරේ කවි පදයට මුසු කෙරේ. තාත්තාගේ ආදරේ කවි පදයට මුසු කෙරේ. ප්‍රබෝධදියනිය අද දින උපන් දිනය සමරනා. ප්‍රබෝධමත් වී තව තව වේවා දිවි වාසනා. උපන් දිනය අද සමරන ප්‍රබෝධදියනිය හට සැපෙන් පිරුණු හෙට දවසක් පතමි මෙලෙස කවි කොට. උපන් දිනට සුබ පතා ගයමි මෙලෙස පද ගොතා. උපන් දිනට සුබ පතා ගයමි මෙලෙස පද ගොතා. පිළිවෙල සහ පිරිසිදුකම රැකගත් තොත් සුදුදුවේ දිලෙන චරිතයක් වෙනවා දවසක ඔබ මුළු ලොවේ. ඉවසීමෙන් සහ සිහියෙන් ගෙව්වෝතින් ජීවිතේ සැනසීමෙන් ඉන්නට හැක මුළු ජීවිතයම පුතේ. දුවෙකුට ඇතිවත්කම පිළිවෙල පිරිසිදුකම. දුවෙකුට ඇතිවත්කම පිළිවෙල පිරිසිදුකම. හොඳ දරුවෙකි දුවේ ඔයා ලස්සන ගමනක් යන. අදින් පසුව පෙරට වඩා තවත් හොඳින් ඉනු මැන. අධ්‍යාපනයෙන් පෙරටම යන්න පුතේ දින දින. අධ්‍යාපනේ වාගෙම රැකගන්න පුතේ හොඳ ගුණ. ගුණදම් සහ බුද්ධිය ගෙනෙයි ඔබට ශක්තිය. ගුණදම් සහ බුද්ධිය ගෙනෙයි ඔබට ශක්තිය. ලෙඩ දුක් කරදර බාධක කිසිම දාක සිදු නොවී හැඩවේවා ඔබේ දිවි මඟ මල් මාවත් බිහි වෙවි. පුන් පෝදා සඳ වාගේ නිල් අඹරේ පෑයූ ප්‍රබෝධදියනියේ පතමි happy birthday to you. ලැබේවා දීර්ඝායු happy birthday to you. ලැබේවා දීර්ඝායු happy birthday to you.